पास को प्रहार गने रिशार्ड गेनुत बेंदुम कर वंचाव गने रवि गेनुत सीआईडीए प्रश्न कराई पाताल नायक मधुष के सा कांजीपान के समीपति इंदे दिनेक अतरंगु वट पाताले मडीन रटपुरा तावदुरटत मेहयुम मज्जावार मटे रिवे जनपति जनता वगिन तोरतुरु इल्लाई निरोधायन पुद्गलेंट बेंकल तीसेक पेनिता विशेष चंदे अवलंगु केरे मैतिवर्ण नीति उल्लंघन निसा पुत्तलमट एसटीएफ आरक्षाव कुरुनैगल भुवनेक गोडनैगिल्ल यली इदिकिरीमट लक्ष 90क एस्तमेंतुवाक पास्कु प्रहारेट अदालव तमन अत्तनंगुट गनीम वलक्वालमिन तहनम नियोग्याक निकुत करनलिस रिशार्ड बदुदीन हिटपु अमात्यवर्या गोनुकल मोल्लिक आयतिवास्तिकां पेत्समु सलका बेलीमिन पाउद्गिलिक हेतुवाक मातिवात्वन बव श्रेष्ट्राधिकरन मिनिसुरु प्रियांत जयवर्धन महता अद अधिकरनेट दनुम दुन्ना मेतर पास्कुरिदा त्रस्त प्रहारे संबंधी अपराध परीक्षण दिपार्तमेंतु अद रिशार्ड बदुदीन हिटपु अमात्यवर्यागिन पय पहाक प्रकाशयाक सटहन करगत्ता ए कोटुव महेश्वरात अधिकारिणय पसुगिय दाकल नियोगयकट अनुवाय पास्कु इरिदा त्रस्त प्रहारय संबंधयेन सिदु करेण विमर्शनवलट अदालव प्रकाशयक् लबा दीम सदहा हिटपु अमात्य रिशार्ड बदुदीन महताट अपराध परीक्षण दिपार्तमेंतु हमुवे पेनी सिटिन लेस मीट पेर अवस्था देककदी देनुम दी तिबुना केसे वेतत ओहु एम दिपार्तमेंतु हमुवे पेनी सिटिये नहे अपराध परीक्षण दिपार्तमेंतु मे पिलिबंद अधिकरणयट करुणु वार्ता किरीमेन अनतुरुव कोटुव महेश्वरात रंग दिसानायक महता नियोग कले अद दिन पेरवरु 9ट वौनियाव इरट्ट पेरियकुलम पोलिस स्थानयट गोस अपराध परीक्षण दिपार्तमेंतु නිලධාරීන් හමුවේ ප්‍රකාශයක් ලබා දෙන ලෙසයි. ඒ අනුව අද පෙරවරුවේ කොළඹ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් ඉරට්ට පෙරියකුලම් පොලිස් ස්ථානයට පැමිණ සිටි අතර රිචඩ් බදුදීන් හිටපු අමාත්‍යවරයා එහි පැමිණියේ පෙරවරු 10:10ට පමණ. එහිදී පැය 5ක පමණ කාලයක් ප්‍රකාශයක් ලබා දීමෙන් අනතුරුව ඔහු පිටව ගියා. इब्राहिम इंसाफ कीन पुद्गलया अप अमात्यांश यटते तीयन आयतनयक वेन कर्मान संवर्धन मंडलयेदी अमुद्रवी अरन तिबुना कीला ए संबंधवै मगिन साक्षी गन्नोन कीला एन्ने कीला तिबुना मे पास्कुरिदा सिद्धियट किसिम संबंधयक मम नै मगे पौलत नै मगे सहोदरयत नै एम तीयन कोट तमै माव नोमिनेशन वलिन पसुव मेमे एन्ने किवा एक दवस मन गिया इट पसु आय एन्ने किवाम मन किवा चंदेन पसु एन्नन कीला देन अद उसावी नियोग अनु अद मन गिहिल्ला साक्षी लबा दिला पास्कु प्रहारे एल्लकल त्रस्तवादीन समग समधुता पेवत्तु बवट चोधना एल्लवु रिचार्ड बदुदीन हिटपु अमात्यवर्यागे सोहयरु मोहम्मद रियाच बदुदीन मेवन विटत अपराध परीक्षण दिपार्तमेंतु बहरे पसुवनवा मे अतर पास्कु प्रहारेट अदालव तमन अत्तनंगुड गेनीम वेलक्वीमे तहनम नियोगयक निकुत करन लेस इल्ला हिटपु अमात्य रिचार्ड बदुदीन महता गोनुकल मूलिक ऐतिहासिकम पेत्सम प्रियंत जयवर्धन एलटीबी देहिदेनिय सह यसंत कोदागोड यन त्रिपुद्गल विनिसुरु मंडुल्ल हमुवे अद कैंदवुनु लबुवा එහිදී විනිසුරු ප්‍රියන්ත ජයවර්ධන මහතා විවෘත අධිකරණයේ හමුවේ සඳහන් කළේ තමන් පෞද්ගලික හේතුවක් මත මෙම පෙත්සම සලකා බැලීමේ නිවත්වන බවයි. ඒ අනුව පෙත්සම සලකා බැලීමට වෙනත විනිසුරු මණ්ඩලයක් ඉදිරියේ ලබන අගෝස්තු 7 වනදා කැඳවීමට ශ්‍රේෂ්ඨ අධිකරණයේ නියම කළා.
මෙතර මහ බැංකුව බැඳුම් කර වංචාවට අදාළව ප්‍රකාශයක් ලබා දීම සඳහා එක්සත් ජාතික පක්ෂ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රවි කරුණානායක මහතා අද පෙරවරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ පෙනී සිටියා. ඔහු ඉන් පිටව ගියේ පැය 5කට ආසන්න කාලයක් ප්‍රකාශයක් ලබා දීමෙන් අනතුරුවයි. දවසේ පුවත පාස්කු ඉරු දින ත්‍රස්ත ප්‍රහාර මාලාව පිළිබඳ పూర్ව අනතුරු ඇඟවීමේ තොරතුරු මුල්වරට ලැබී තිබූ එවක රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතාගෙන් සාක්ෂි විමසීම පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පත් කෙරෙනු ජනාධිපති කොමිසම අද ආරම්භ කළා. නිලන්ත ජයවර්ධන මහතාගේ සහ කොමිසමට සහාය පළ කරන නීතිපති දෙපාර්තමේන්තුවේද ඉල්ලීම මත එම සාක්ෂි විමසීම සිදු වූයේ මාධ්‍යයට අනාවරණය නොවන ලෙසයි. කෙසේ වෙතත් මෙම සාක්ෂි විමසීමේ කොටස जनाधिपति बहुतर कोमसारी පාස්කු ප්‍රහාර එළබන අවස්ථාවේ රාජ්‍ය බුද්ධි සේවයේ අධ්‍යක්ෂ පරිහාලයේ සකටයුතු කළ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහතාගෙන් පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ පොලිස් විමර්ශන ඒකකය දින 16ක් පුරා ප්‍රකාශ සටහන් කරගතා. ඔහු සාක්ෂි විමසීම සඳහා ජනාධිපති කොමිසම මහමෝට අද කැඳවුම් ලැබුවේ පළමු වරටයි. साक्षी विमर्शन अवस्था में जनाधिपति कमिशन महमूद पेनीसिरी ने पार्श्व के हिपे कटा नोटिस निकोट करते बुना ए हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन हिटपु अग्रमाते रणिल विक्रमसिंह हिटपु आरक्षक राज्यमाते रुवन विजयवर्धन हिटपु नीति हासाम्य मातुरुन वन सागर रत्नायक रंजित मधु भंडार हिटपु आरक्षक लेखा मुरुन वन कपिल वैद्यरत्न करुणासेन हेट्टियाराचि हेमसिरी प्रणांदु हिटपु पोलिस्पति पूजित जयसुंदर हिटपु जातिक बुद्धि प्रधानी सिसिर मेंडिस हिटपु युद्ध मुदा बुद्धि अध्यक्ष मंडल प्रधानी चूला कोडितुवक्कु वेडतहन मंडलाकु नियोज्य पोलिस्पति नालक द सिल्वा अपराध परीक्षण डिपार्टमेंटवे हिटपु ज्येष्ठ नियोज्य पोलिस्पति रवि सेनिवरत्न एहि हिटपु अध्यक्ष शाणी अभेसेकरण महातोरुंटाय केसे पितात हिटपु अग्रामात्य रणिल विक्रमसिंह रुवन विजयवर्धन सागर रत्नायक रंजित मधु भंडार कपिल वैद्यरत्न චූලා කොඩිතුවක්කු නාලගද සිල්වා යන අය පෞද්ගලිකවම හෝ නීතිඥවරු කුමාර්ගෙන් හෝ කොමිසමට පැමිණ සිටියේ නැහැ. සාක්ෂි ලබා දීම ආරම්භ කරන අවස්ථාවේ රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයප්‍රදන මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ නලින්ද ඉන්දතිස්ස මහතා කොමිසමෙන් විශේෂ ඉල්ලීමක් සිදු කළා. මොහුගේ මෙම සාක්ෂියෙන් ජාතික ආරක්ෂාව පිළිබඳ ඉතා සංවේදී කරුණු හෙළිවීමට නියමිතයි. එබැවින් මෙම රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂකවරයාගෙන් විමසන කරුණු ජාතික ආරක්ෂාවට බලපෑම් එල්ල වෙන්න පුළුවන්. මාධ්‍ය ඉදිරියේ මෙම සාක්ෂි මෙහෙයවීමට විරුද්ධයි. ඒ නිසා මෙම සාක්ෂිය මාධ්‍ය නොමැතිව ලබා ගන්න කියලා ඉල්ලා සිටිනවා. මම මේ සාක්ෂි ලබා දෙන්නේ රාජ්‍ය බුද්ධ්‍යංශයේ හිටපු අධ්‍යක්ෂවරයා විදිහට. මා හෙළි කරන කරුණු වලින් මටත් මගේ පවුලටත් ජාතික ආරක්ෂාවට තරුචනයක් ඇති වෙන්න පුළුවන්. විදෙස් බුද්ධ්‍යංශ සමග අපේ තිබෙන සබඳතා හෙළි වුණොත් එම සම්බන්ධතා නැති වී යන්න පුළුවන්. දැනටමත් තරුචනෙල්ල වෙලා තියෙනවා. එම නිසා මාගේ සාක්ෂිය මාධ්‍ය වෙත නිකුත් කරන්න එපා. ගරු සභාපතිතුමනි, මෙම සාක්ෂිකරුගෙන් විටින් විට රාජ්‍ය බුද්ධි සේවයේ ව්‍යුහය සහ ඊට සංවේදී කරුණු පිළිබඳව මාධ්‍ය රැඳී සිටින විට ප්‍රශ්න කිරීම අපහසුයි. ජනාධිපති කොමිසමේ කොමසාරිස්වරුන් කෙටි වේලාවක් සාකච්ඡා කිරීමෙන් අනතුරුව කොමිසමේ සභාපතිවරයා කොමිසමට විශේෂ දැනුම් දීමක් සිදු කළා. साक्षिकार निलंत जयवर्धन महता तुहुगे निवेज्ञ वरयात एमेन्म कोमिसमट सहायवेन अतिरेक सोलिसिटर जनरल वरयात प्रकाश करान्ने मेम साक्ष्य माध्यवित विवृत नोकरन लेस निसा कोमिसमे सामाजिकयान मे पिलिमदो साकच्चा कला मेम कोमिसमे बहुतर कोमसारिस्वरुंगे तीरणय अनुव मेम साक्षिकारुगेन यम कोटसक माध्यट विवृत कर सेसु साक्षी माध्यन तोरव विमसीमट तीरणय कला मेवन विटात मेम साक्षिकारु विसिन विविध पुद्गलयन्ट यवु सटहन विवृतो मेम कोमिसमेदि अवधानयट यमु कर तिबेनवा එනුව රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල් වරිය සාක්ෂි මෙහෙවීම ආරම්භ කළද යලිත් සාක්ෂිකරු වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥවරයා ඊට විරෝධය පළ කළේ මෙම සාක්ෂි පුරාවට සංවේදී කරුණු ඉස්මතු වනෙහින් තමන්ට මීට මැදිහත් වීමට සිදු වන බවයි. රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල් වරියද එම අවස්ථාවේ කොමිසමට දැනුම් දුන්නේ තම සාක්ෂි මෙහෙවීමට ඒ බාධාවක් බවයි. මෙහිදී ජනාධිපති කොමිසම යලිත් කෙටි වේලාවක් සාකච්ඡා කළා. එදිරිපත් වූ කරුණු සැලකිල්ලට ගෙන රාජ්‍ය බුද්ධි සේවය සහ එහි ව්‍යුහය පිළිබඳ සාක්ෂි මෙහෙවන නිසා මාධ්‍යට කොමිසමෙන් ඉවත් වන ලෙස දන්වා සිටිනවා. ඒ අනුව මාධ්‍යපතීන් කොමිෂන් සභාවෙන් පිටතට පැමිණියා. පැය 3හමාරක පමණ කාලයක් රහසිය සාක්ෂි විමසීමෙන් අනතුරුව පසුරු 6ට පමණ මාධ්‍යවේදීන් යලි කැඳවලු ලැබුවා. කොටහෙන පොලිසිය ක්‍රියාත්මක කළ සෝදිසි මෙහෙයුම් දෙකකදී කංචිපාණි ඉම්රාන් සහ මාකන්දුරේ මදෝෂන පාතාල නායකයන්ගේ සමීපතමයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගත්තා. බස්රාහිර පළාත බහර ජේෂ් නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ උපදෙස් මත සිදු කළ තවත් මෙහෙයුම් කිහිපයකදී මද්‍රව්‍ය ඇතුළු සැකකරුවන් රැසක් අත්අඩංගුවට ගෙන තිබෙනවා.
කොටේන පොලිස් වසමේ මල්වත්ත ප්‍රදේශයේදී මොහොමඩ් සියබ්දීන් නැමතා කොටේන පොලිසිය විසින් අතරංගුරු ගන්න ලැබුවේ හෙරොයින් ග්‍රෑම් 1 මිලිග්‍රෑම් 800ක් සමගයි. සැකකරු දැනට රක්ෂිත බන්ධනාගාරගතව සිටින ප්‍රබල පාතාල සමාජිකයෙකු වන කංජිපාණි ඉම්රාන්ගේ සමීපතමයෙකු බවටත් 2019 පෙබරවාරි මාසයේදී ආශා පාරික් කමල්දීන් නැමති කාන්තාවට බෙටි තබා මනුෂ්‍ය ඝාතනය කිරීමට අනුබල දීමේ චෝදනාව සම්බන්ධයෙන් නඩු පවරා ඇති පුද්ගලයෙකු බවටත් අනාවරණ වී තිබෙනවා. මෙලෙස අතරංගුඩගෙන ඇත්තේ වයස අවුරුදු 30ක මෛත්‍රී බෝධිරාජ මාවත කොළඹ 12 ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. මීට අමතරව කොටහේන මහාවිද්‍යාල මාවතේදී ප්‍රබල පාතාල කල්ලි නායකයෙකු වන මාකඳුරේ මදුෂ් සමග ඩුබායිදී සමීප සබඳතා පැවැත්තු ඇන්ඩර්සන් ප්‍රනාන්ඩස් නැමැත්තාද අතරංගුඩගෙන තිබෙනවා. සැකකරු 2018 වසරේදී වෙඩි තබා ඝාතනයට ලක් වූ මොහමඩ් හුසෙයින් මොහමඩ් රිස්කාන් නැමැති පුද්ගලයා සමගද සබඳතා පවත්වා ඇති බව පොලිස් මූලස්ථානයේ සඳහන් කළා. වයස අවුරුදු 43ක් වන මෙම සැකකරු වෙල්ලම්පිටිය වෙන්නවත්ත ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. 2013 අංක 250 දෙවන ගණිතයේ තියෙන පැහැදිලි උපදෙස් දීලා අපරාධන අභියෝග සංග්‍රහයේ 43 කුමක් සඳහන් වුණත් පොලේකණේ තියෙන මිනිමෙරීම මිනිමෙරීමට තැත් කිරීම සාවද්‍ය මනුෂ්‍ය ඝාතනය අපහරණය කොල්ලකෑම බලෙන් ලබා ගැනීම තොරකම ඒ වගන්ති සඳහා වැඩිදුර විමර්ශනයක් කරනවා. තව 48කට නොඉක්මන කාලයක් සඳවා තබා ගැනීම මේ කරන්න පුළුවන්. සකකරුවන් කොළඹ මහේස්ත්‍රාත් අධිකරණ වලට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව රඳවාගෙන ප්‍රශ්න කිරීමට පොලිසියට අවසර ලබා දුන්නා. මෙතර විදේශගත ශ්‍රමිකයින්ට සහනදායි පොලි අනුපාත යටතේ ණය ලබා දෙන බවට පවසා මුදල් වංචා කළ පුද්ගලයන් 5 දෙනෙකු කිරුළපන පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ තම ගිණුමකින් රුපියල් ලක්ෂ 5ක් වංචා සහගතව ලබාගත් බවට කාන්තාවක් කළ පැමිණිල්ලකට අදාළවයි. ඔයා මේකට කීයද දාපත්ද? 75යි. ඔයා 74,000. 74,000. ඒ 774,000 කියලා කියන්නේ මොකක්ද? පොරිම මේක 0. පොරිම ලක්ෂ 5 දෙනවා කියන්නේ 74,500 දෙනවා. ඒ කියන්නේ 74,500. ආ 74,500 දෙනවා. පොලිසිය පැවසුවේ ව්‍යාජව සැකසූ ජනාධිපති කාර්යාලයේ මාධ්‍ය නිවේදනයක් සහ එන්ටර්ප්‍රයිසස් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ අදාළ ණය මුදල් ලබා දෙන බවට වන නිවේදනයක්ද සැකකරුවන් මෙම ජාවාරම සඳහා යොදාගෙන තිබූ බවයි. විදේශගත වෙලා ඉන්න ශ්‍රමිකයන් මේ ණය සඳහා අයදුම් කළාට පසුව මොවුන්ගේ ණය අනුමත කිරීම සඳහා මොවුන් කියලා දෙනවා ණය මුදලේ වටිනාකමෙන් 10% ප්‍රමාණයක් තැන්පත් කරන්න ගියා. ඒ තැන්පත් කරන ලද මුදල මොවුන් වෙනත් ගිණුමකට මාරු කරලා තියෙනවා. මේ අවස්ථාවේදී මහජනතාවට පණිවිඩයක් ලබා දිය යුතුයි. අන්තර්ජාලය ඔස්සේ ණය පහසුකම් ලබා දෙන බවට යම් නිවේදන තිබෙනවා නම් මේ ආකාරයට එවැනි නිවේදන වලට රැවටෙන්න එපා. රියදුරු බලපත්‍ර ඔස්සේ දැනට සිදු කරගෙන යන විමර්ශනවලදී අනාවරණය වෙලා තියෙනවා. දැනට මේ ව්‍යාජ බලපත්‍ර ලබා දී තිබෙන උද්ගලයන් සහ ඒ සකස් කර තිබෙන ලිපිනයන් අනුව යම් කිසි ත්‍රස්තවාදී සංවිධානයකට සම්බන්ධව සිදු කරනු ලබන ක්‍රියාවක්ද කියන කාරණේ පිළිබඳව දැනට සැකපාල වෙලා තියෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් අතරංගුඩගෙන ඇත්තේ අවුරුදු 30 38 39 46 යන වයස්වල පසු වූ සැකකරුවන් 5 දෙනෙක්. ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත යටතේ අදාළ සැකකරුවන්ගෙන් තවදුරටත් රඳවාගෙන ප්‍රශ්න කරනවා. මේ අතර පසුගිය 16 වනදා මට්ටක්කුලිය සමිට් ප්‍රදේශයේදී හෙරොයින් ග්‍රෑම් 32ක් සමග අතරංගුඩගත් 24 හැවිරිදි තරුණියගේ බැංකු ගිණුම් පරීක්ෂාවේදී මද්‍රව්‍ය ජාවාරමින් ඉපයු රුපියල් ලක්ෂ 16ක මුදලක් සොයාගෙන තිබුණා. දාල තරුණිය ලබන 30 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර ඇති අතර පොලිස් විමර්ශනවලදී අනාවරණ වී ඇත්තේ ඇයගේ මවද මද්‍රව්‍ය ජාවාරමට සම්බන්ධ බවට චෝදනා ලැබූ අයෙක් බවයි. නුගේගොඩ කොට්ටාස දූෂණ මර්ධන අංශයට ලද තොරතුරක් මත මිරිහාන දෙල්කඳ ප්‍රදේශයේදී හෙරොයින් කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 4ක් සමග සැකකරුවෙකු අතරංගුඩගෙන තිබෙනවා. මෙලෙස අතරංගුඩගෙන ඇත්තේ බෝකුන්දර පාසල් මාවත ප්‍රදේශයේ පදිංචි 39 හැවිරිදි පුද්ගලයෙක්. මේ අතර කොළඹ ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශ විශ්වයේ නිවසක තිබියදී රුපියල් ලක්ෂ 3ක් පමණ වටිනා මත්පැති තොගයක් සොයා ගැනීමට කොළඹ උතුර විශේෂ මාර්ග බාධක ඒකකයේ සමත් වුණා. දැනට බූස්ස බන්ධනාගාරයේ රඳවා සිටින සංවිධානාත්මක අපරාධකරුවෙකු වන කොස්කොඩ තාරක නැමැත්තාගේ මද්‍රව්‍ය ජාවාරමින් උපයාගත් මුදල් හැසිරවීමේ චෝදනා මත අදුරුපු වීදියේ පොලිස් ස්ථානයේ රඳවා සිටින ඩී.කේ. රොහන් නැමැති සැකකරු සමග එක්ව මුදල් ප්‍රවාහනය කළ කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරයේ සැරෙන්වරයෙකු අතරංගුවටගෙන තිබෙනවා. පොලිස් පරීක්ෂණවලදී අනාවරණ වී ඇත්තේ අදාළ මුදල් ප්‍රවාහනය කිරීමේදී මෙම නිලධාරියා නිල ඇඳුමින් සැරසි පුද්ගලිකවම ආරක්ෂාව සපයා ඇති බවයි.
මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් පිළිබඳ තොරතුරු ජනාධිපති ලේකම් කාර්යාලය වෙත ඍජුව දැනුම් දෙන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජය තහවුරු කිරීම වෙනුවෙන් කුරුණෑගල පැවති ජන හමුවකදී. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දොඩම්ගස්ලන්ද රිදිගම් ප්‍රදේශයේ පැවති ජන හමුව සඳහා එක්ව අතර ඊට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා දෙක්ව සිටියා. जाति प्रवाहन सेवा संघमेकलिकाली जनाधिपति अतिवेगी मार्गे कठिन कर जनाधिपति विषय जॉन्स्टन प्रणाम उपदेश इन जनाधिपति वर्या दंपदनीय नारंबल संवर्धन मध्यस्थान परश्रय पवति जन हमोटे कुना जनाधिपति कार्यालय තම රජය ත්‍රස්තවාදය සහ පාතාලය මර්ධනය කළමුත් ඊට පසු පැවති යහපාලන ආණ්ඩුව සමයේ එම ක්‍රියාවන් යලි ක්‍රියාත්මක වූ බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ දොඩම්ගස්ලන්ද රිදිගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින්. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් මෙවර මහමැතිවරණයට තරඟව දින කුරුණෑගල දිස්ත්‍රික් අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් සංවිධානය කර තිබූ ජන හමු කිහිපයකට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද එක් වුණා. විදැක්කා පාස්කු ප්‍රහාරයක් එල්ල වුණා පාතාලය වැඩි වුණා පාතාලය ඇත්ත වශයෙන්ම වැඩි වුණේ පසුගිය අවුරුදු 2015 වෙනකොට ත්‍රස්තවාදී විතරක් නෙමෙයි පාතාලයේ කුඩු කාර්යෝ ටික රට අත්හැරලා යන්න පටන් ගත්තා අපේ යුගයේදී 15 වෙනි පස්සේ තමයි කට්ටිය ආවේ සමහර දේශපාලඥයෝ කට්ටිය තමන්ගේ මැතිවරණ ව්‍යාපාර වලට පාවිච්චි කරන්න පිටරට පැනලා ගිහිල්ලා හිටපු උදවිය ගෙන්න ගත්තා ඒ අවුරුදු 5ක් මිචේ තත්ත්වය අද ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා අද පාතාලයේ සහ කුඩු මර්ධනය කිරීමේ වැඩපිළිවෙල දියත් කරලා මේ රටේ දරුවන්නේ පුඩු වලින් බේරා ගැනීම සඳහා පියවර අරන් තියනවායි කියලා අපි තමුන්වහන්සේලාට මතක් කරන්න ඕන. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කරගෙන යන වැඩපිළිවෙල ශක්තිමත්ව ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙන්නේ තුමා නියෝජනය කරන දේශපාලන පක්ෂය පැහැදිලිව රටේ බලය ලබා දුන්නොත් පමණයි. අද තියෙන තත්ත්වය පිළිබඳව වග කියන්න ඕන පහුගියා. ඒක නිසා මේවා සංවර්ධනය කරන්න අවශ්‍ය කාලය උදා වෙලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා. රටට අවශ්‍ය තරුණ ජව සම්පන්න නායකත්වයේ ලබා දීමට තමා සූදානම් බව සමගී ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. කොළඹදී පැවති ජන හමුවක් අමතමින් ඔහු මේ බව සඳහන් කළා. මෙවර මහමැතිවරණයට කොළඹ දිස්ත්‍රික්කයෙන් ඉදිරිපත් වන සමගි ජන බලවේගයේ අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම ජන හමුව පැවැත්ුණේ කොළඹ ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේදී. 1:12 වෙලා දීර්ඝව කතා කරන්නට හොඳ නැහැ. සපටිල්ලේ. ඉන්නේ. මිත්‍රවරුනි, මැද කොළඹ ජනතාවට දැන් ප්‍රශ්න කරන්න කාලය ඇවිල්ලා තියෙනවා. අමුන්නාන්සේලා මැතිවරණ ගණනාවකදී අගමැතිවරු බිහි කරා. රටේ අගමැතිවරයා වෙලා මැද කොළඹට සාධාරණයක් වුණාද? ඇත්තටම නැහැ. අවස්ථා ගණනාවකදී මැද කොළඹ ජනතාව අගමැති පුටුව ලබා දුන්නු හරය කවදාවත් නැතුව දැන් එනවලු ගමක් ගමක් ගානේ.
මන් තමුන්නාසලට කියන්න කැමති දැන් එතුමට විශ්‍රාම සුවයෙන් ගෙදර ඉන්න කාලය අවිල්ලා තියෙනවා දැන් මැදකොළඹටත් රටටත් අවශ්‍ය තරුණ ජව සම්පන්න හයියක් ඒ හයිය දෙන්න මම ලෑස්ති මම කියන්න කැමති අපි ළඟ හොරු නැහැ අපි ළඟ වංචාකාරයෝ නැහැ අපි ළඟ ප්‍රෝඩාකාරයෝ නැහැ අපි අවංකවම මැදකොළඹ ජනතාවට සේවය කරන්නට කැප වෙලා සිටිනවා අනිවාර්යෙන්ම මැදකොළඹ ජනතාවගේ හයිය තුලින් මං අගමැතිවරයා හැටියට කොට්ටාස 20ටම වෙන වෙනම එනවා බය වෙන්න එපා එදාට මේ වීදුරු කළු කරපු වාහනවල මම යන්නේ නැහැ මම වෙනදාටත් වැඩි ඕපන් ජීප් එකකම එන්නම් මැදකොළඹ හොඳට මතක තියාගන්න අපේ ගමන ශක්තිමත් අපේ ගමන ජයග්‍රාහී ගමන අපි මෙදා පාර දිනන එක දිනනවා ඒක කාටවත් නතර කරන්න බෑ රට තුල එක්සත් ජාතික පක්ෂ දෙකක් නොමැති බවත් පක්ෂය හැරගිය කිසිවෙකුටත් යලි පැමිණීමට නොහැකි බවත් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අවිස්සාවෙල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. ලංකාවේ තියෙන්නේ එක එක්සත් ජාතික පක්ෂය විතරයි. දෙකක් නැහැ. ඕක මම නෙමෙයි අධිකරණයෙන් ප්‍රකාශ කරලා තියෙන්නේ. අපේ සංවිධායකවරුන් යුතුයකමක් තියෙනවා මේක එන දවස් කීපෙ තුනදී ගමට ගෙනියන්නේ. UMPට ඡන්දෙ දෙන්න ඕන නම් අපිට ඡන්දෙ දෙන්න. අපිට විරුද්ධව ඡන්දෙ පාවිච්චි කරන අය එනම් UMPට විරුද්ධයි. මොකද දැන් උසාවිය කියලා තියෙන්නේ ඔය බලවේගයේ ඔක්කොම UMPට විරුද්ධ සංවිධානයක් කියලා. ඒ යන අය ආපහු UMPට එන්න බලාපොරොත්තු වෙන්න එපා. අන්න ඒකයි අපි කියන්නේ. ඒ නිසා මේක ගමට ගිහින් තියන්න. ගමේ වැඩ කටයුතු කරන්න. කාටද ජනතාවට සහනයක් දෙන්න පුළුවන්? මට බැනලා ජනතාවට සහනයක් දෙන්න පුළුවන් නම් කරුණාකරලා මට බනින්න. ඒත් මට බැන්න කියලා දොස් කියෝ කියලා සහනයක් ගන්න පුළුවන්ද? ඒක රැකියාවක් හම්බෙනවද? තරුණයන්ට තැන දෙනවද? අපිට ඕනේ අලුත් මූණ දාන්න ඕනේ. අපිට ඕනේ තරුණයන් ඉස්සරහට ගේන්න. ඒකේ පළවෙනි එක අලුත් මූණ. මොකද ගිය ජනාධිපතිවරණයේදී අපේ බොහෝ දෙනෙක්ව ප්‍රතික්ෂේප කළා. ඒ වෙනස මේ පක්ෂේ කරන්න මම ආරම්භ කළා තියෙනවා. අලුත් නායකයෙක් අලුත් මූණ දාලා අපි ඉදිරියට යන්න ඕනේ. බය නැතුව අපි ක්‍රියා කරන්න ඕනේ. ඉතින් මෙතෙන්ට බහින්න වැඩ කටයුතු කරන්න අපි බාර ගන්නම් ඔබේ අනාගතය කියලා මම කියන්න කැමතියි. මේ අතර මැතිවරණ ජයග්‍රහණයේ අරමුණු කරගනිමින් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පස්වරුවේ කඩුවෙල ඓතිහාසික කඩුදෙවල සිද්ද රන්කඩුපත්තිනි දේවාලයට පැමිණ දේව කන්නලව්වක් සඳහා එක් වුණා. ලබන 31 වනදා නිරෝධායන මධ්‍යස්ථානවලදී ඡන්දේ පැවැත්වීමට කලින් ගෙන තිබූ තීරණය ක්‍රියාත්මක නොකිරීමට මැතිවරණ කොමිසම තීරණය කර තිබෙනවා. ඒ මෙවර මහමැතිවරණයට ඉදිරිපත් වන දේශපාලන පක්ෂ නියෝජිතයන් සහ මැතිවරණ කොමිසමේ නිලධාරීන් අතර අද පැවති සාකච්ඡාවකදී ගත් තීරණයකට අනුවයි. මැතිවරණ කොමිසමේ නියෝජිතයින් සහ මැතිවරණය සඳහා ඉදිරිපත් වන දේශපාලන පක්ෂවල ලේකම්වරුන් සහ දේශපාලන පක්ෂ නියෝජිතයින් අතර සාකච්ඡාවක් අද පැවැත්ුණා. සාකච්ඡාව වෙනතුරුව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා ප්‍රවෘත්ති සාකච්ඡාවක් කැඳවමින් අදහස් පළ කළා. අපි ගැටලුවකට මුණ පාලා තිනා නිරෝධායන මධ්‍යස්ථානවල 31 වන ඡන්දේ පැවැත්වීම සම්බන්ධයෙන් එකක් සංවිධානකට ඉදිරිවල ගැටලුව ඊට වඩා තීන ප්‍රශ්නය. අපේ රටේ ඇඩ්වාන්ස් වෝටින් සම්බන්ධයෙන් නීතියක් නැහැ. මේ කරන්නේ කෙසේද? අපට නැතුව අන් අයට කෙසේද කියලා අප වෙත ක්‍රිමිනල් කීපයක් ඉදිරිපත් තිබීම අනිවාර්යයෙන්ම අපට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරනවා කියන එක සමහර අය ප්‍රකාශ කරලා තියෙනවා. මේ தත්ත්වයේ උඩ 31 වෙනිදා ඡන්දේ පැවැත්වීමේ යෝජනාව ක්‍රියාත්මක නොවන බව අපි නිවේදනය කරමු. ඔවුන්ට එන්න පුළුවන් වුණා ඡන්ද කෝලිමේදී. නෑ එහෙම එනවනම් අපි වෙනම කිව්බිකල් වෙනම පෝලිං වෙනම වෙලාවල් අපිට වෙන් කරලා දෙන්න පුළුවන්. ඕනනම් පහේ ඉඳලා ආමාර වෙනකන් වුණත් අපි එවැනි තත්ත්වල දීර්ඝ කරන්න කමිෂන් සභාව තීරණය කළා තියෙනවා. කවුරුත් බය වෙන්න ඕනේ නෑ. ඡන්ද පොලේ එන අය එවැනි අයගෙන් රෝගය ආසාදනය වෙන්නේ නෑමයි. ඡන්ද ගණන් කරන අය බය වෙන්න ඕනෙත් නෑ. කොරෝනා ඡන්ද කියලා જાතියක් නෑ. ඡන්ද පත්‍රිකා යම් විදියකින් හෝම් කොරන්ටයින් අය මාක් කරොත් එය ගණන් කරන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ කාර්ය මණ්ඩලය. සාමාන්‍ය කාර්ය මණ්ඩලයට ඒ ඡන්ද දීමත් ගණන් කිරීමත් පවරන්නේ නැත. කොරන්ටයින් සෙන්ටර් එකේ ඡන්ද දීපොත් මමත් යනවා රාජකාරී කණ්ඩායම. දැන් කොහොමදත් මම ඡන්ද පොලකට ගිහිල්ලා නැහැ කොමසාරිස් වරයා වුණාට පස්සේ. මට මේ සැරේ ඡන්ද තියෙන්නේ මං හිතන්නේ කොළඹ ලින්සේකට. මම ඡන්ද පොලට යනවා. මොකද වයසකයි බයයි නේද? මට 65. මං ගිහිල්ලා ඡන්ද පත්‍රිකා වරන් ලකුණු කරෝ නොකර නොකර තමයි ඉතින් ඉන්නේ. තාල් ඇඟිලි තින්ත ගාලා පෙන්නන්නේ. මම ඡන්ද පොලට ගියා. එන්න ඡන්දේ දාන්න. පොතලම දිස්ත්‍රික්කයේ සිදුවන නීති විරෝධී මැතිවරණ ප්‍රචාරණ කටයුතු කිහිපයක් සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය වෙනවා.
ඒ සම්බන්ධයෙන්ද මැතිවරණ කොමිසමේ සභාපතිවරයා මෙලෙස අදහස් පළ කළා. ප්‍රචාරක කටයුතුවල මෝටර්සයිකල් පෙළපාලි වයඹ පළාතේ බොහෝ තැන්වල භාවිතා කරන බවට තියෙන පැමිණිල්ල යන තදින්ම කතා කරා. ඊයේ පුත්තලම් දිස්ත්‍රික්කයේ පොලිස් කොට්ටාස හතරක මෙවැනි පෙළපාලියක් ගියයි කියන පැමිණිල්ල. ඔය පිළිබඳව කොමිෂන් සභාව තදින්ම පරීක්ෂා කරන ලෙස පොලිසියට කිව්වා. ඔබ දකින නීති විරෝධී ක්‍රියාවක් තිබුණොත් Facebook දාන්න කලින් එවෙලෙම 19:33 පොලිසියට දන්නන්න. ඒ වගේම 0.7191.60000 මැතිවරණ කමිෂන් සභාවට දන්නන්න. ඊට පස්සේ Facebook එකට දාන්න. සියලුම ජනතාවට මේක සැකින්තරව ජනතකලට යන්නේ හැකියාව තිබේ යයි ඔබ විශ්වාස කරනවා. 100% කිසිම ප්‍රචණ්ඩ ක්‍රියාවක් වෙන්නේ නැහැ. අපි අද ඉල්ලා හිටියා පුත්තලමට විශේෂ කාර්ය බලකාය යවන්න කියලා. ගැටළු තියෙන හැමදැනටම අපි විශේෂ කාර්ය බලකාය යවමු. යුදා මුදාව, ගුවන් නමුදාව සහ නාවික මුදාව තුන්වෙනිදා ඉඳලා සීරුවෙන් සිටිනවා. ඔවුන් ඡන්ද විමුතියන් රාජකාරී වලට එළියට යන්නේ පොලිස් ප්‍රතිවරයාගේ ඉල්ලීමක් ආවොත් පමණයි. හැබැයි පසරු 6න් පස්සේ ආරක්ෂක කටයුතු වල හමුදාව යදවනවා. ඔබතුමාය සඳහන් කරන්නේ නීති විරෝධී යම් කිසි ක්‍රියාවක යෙදුනොත් අපි උනත් එසවෙන්න පුළුවන් කියලා. ඒ අවි තියන්නේ දරපලන්න නෙවෙයිනේ. මේ අතර වවුනියාව ප්‍රදේශයේදී සමාජ දුරස්ථභාවයට පටහැනිව මැතිවරණ ප්‍රචාරණ කටයුතු ලෙදෙන ආකාරයද දක්නට ලැබුණා. උණුසුම් වන දේශපාලන වේදිකාවේ පක්ෂ විපක්ෂ දේශපාලඥයන් දැක්ව අදහස් වෙතයි දැන් අවධානය. අපේ කණ්ඩායම කිව්වා සජිත්ව දැම්මොත් එීම අපිට මේක ලේසියෙන් දිනා ගන්න පුළුවන් කියලා. මම නම් ඒ වෙලාවේ යෝජනා කළේ කරු ජයසූරිය මෙත්තුමා. සජිත් කිව්වා සජිත්ව දිනන්න පුළුවන් කියලා. අපිත් හිතුවා මේ පුම්බන චරිතේ පුම්බලා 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 උඩෑරියම ආරි කියලා. අන්තිමට එක්සත් ජාතික පක්ෂය අපිව පරාජය කරා. රෑ 12ට ගෙවල් ගානේ පිරිසිදු කම හොයනවා. කොරෝනා ලෙඩුන්ට දෙන්න බෙහෙත් නෙහෙත් කියනවා. සිරිකොත අල්ලන්න කියලා ලොකු ප්ලෑනක් ගහනවා. හත්වලාම අංගොඩගෙන යන්න වෙයිද හිතෙනවා. ඇත්තටම අපේ වුණ තොරගම් කරන්න ඇත්ද නැත්තේ නැහැ. පුළුවන් නම් අර top 10 කියලා පොතක් දිනු ඔබ කියවලා බලන්න. අමු හුරු ටිකක් ඇත්තටම අපේ ගාවත් හිටියි. ඒ top 10 කියලා පොතේ තියෙන 90%ක් ඇත්. බොරු නම් ඉතින් කියන්න එපා ඔබේ නම් තියෙන කට්ටිය. මම නම් ඔබට නෑ, මගේ නම් බොරු වල දාතින. එක එකක් බොරු කියන්නේ. ලැජ්ජ නැතුව ආයමත් වරන් බලය ඉල්ලනවා. සජිතෝ කොහෙද හිටිය පෞගේ අවුරුදු 5 තුල? රනිලෝ කොහෙද හිටිය පෞගේ අවුරුදු राजपक्षर जनता विशाल मुद्दे ජනතාව තවත් දුප්පත් වීම. පරිප්පු කීයද? 190යි 200යි. සමන් කීයද? 250 මාස අතකට බයි කලින්. 290යි. විතර කීයද? 20යි 25යි විතර දාන්න ඉතර ඕයි ඇව්වාම ගණන්. තටමල 3-4. අද මේ පක්ෂේ මැතිවරණයෙන් පස්සේ තවත් කෑලි වලට කැඩෙනවා. සජිත් ප්‍රේමදාස මහත්තයා වේලවලා, චම්පික මහත්තයා බලනවා දුරගතන පක්ෂේ කොහොමද අල්ලගන්නේ කියලා. වික්‍රමසිංහ මහත්තයා වේලවලා, නවීන් දිසානායක මහත්තයා මේ පක්ෂේ නායකත්වය දෙන්න හදනවා. මටත් අයිතිය තියෙනවා කියන්නේ මම රනිල් වික්‍රමසිංහ මැතිතුමාගෙන් පස්සේ නායකත්වය බලාපොරොත්තු වෙනවා කියලා. තවත් කට්ටිය බලාපොරොත්තු වෙනවා ඇති වජිර ඇතුළුව. ඉතින් ඒකට මට කියන්න දෙන්නේ නායකත්වය තෝරන්න ඕනේ බහුතරය කියලා. මම දැක්කා අර කුරුණෑගල මහත්තයා පුතිය පෙරේ දැඬුවා. අර චන්දියා වගේ කතා කරා. දැන් අඬනවා. මේකලි හරි නලුකමක්වත් අපි ගාගෙන මේව කරගෙන අඩාගෙන ඉන්න වෙනවා නැත්නම් ඉතින් අනුකම්පාව ගන්න වෙන්නේ මේ බොරුවට නම් රැවටෙන්න එපා. බුද්දලමැද්ද රැස්වීමක කිඹුලෙක් වගේ අඬනවා. මොකද කිව්වේ මේ මාව පස්වෙන්දර කලින් වෙඩි තියලා මරන්න ඉන්නවා. මොන මොකද්ද එක? අයියෝ ඒ වගේ කබරේට වෙඩි තියන එකෙක් ඉන්නවද මේකේ? උණ්ඩෙත් අපරාදේ. කැට දාලා කියන්න. තව දවස් දෙකක් යනකොට ඒගොල්ලන්ගේ මහේක කොරොන්නරුවේ එකත් අඬනවා අපතෝයි. බලන්න බොරු කියලා. හැබැයි ඉතින් එයා විතරක් නෙමෙයි. එයාගේ මහලේකමුත් දියේ පෙරේ දඬුවා මම බලාගෙන. ගාන රෝ
ජනපති සෞභාගී දැක්ම බල ගැන්වීමට ව්‍යාත්මක විධායක සභික වරලත් ගණකාධිකාරී අනුර ප්‍රනාන්දු කොළඹින් අංක 4න් දෙවැනි සියලු පාසල් වල 11 12 13 ශ්‍රේණි වල අධ්‍යයන කටයුතු අද යළි ආරම්භ වුණා. ඒ COVID-19 වෛරසය ව්‍යාප්තිය හේතුවෙන් යළි සති දෙක කාලයක් සඳහා පාසල් වසා තැබීමෙන් අනතුරුවයි. කන්දකඩුව පුනරුත්ථාපන මධ්‍යස්ථානීය කේන්ද්‍ර කරගනිමින් මෙරට තුල COVID-19 වෛරසය යළි ව්‍යාප්ත වීම හේතුවෙන් ජූලි 13 වෙනිදා සිට සති දෙකක කාලයක් සඳහා පාසල් වසා තැබීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කළා. ඒ අනුව දිවයින පුරා සියලු පාසල්වල 11 12 සහ 13 වන ශ්‍රේණිවල අධ්‍යයන කටයුතු අද සිට යළි ආරම්භ වුණා. අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ අද සිට ආරම්භ වන පාසල් අධ්‍යයන කටයුතු පැය දෙකකින් දීර්ඝ කර ඇති බවයි. ඒ අනුව අධ්‍යයන කටයුතු සිදු කෙරෙන්නේ පෙරවරු 7:30 සිට පස්වරු 3:30 දක්වායි. සෙසු ශ්‍රේණි සඳහා අගෝස්තු 10 වනදා යළි පාසල් ආරම්භ කිරීමට නියමිතයි. මේ අතර ඉරිදා දහම් පාසල්ද අදියර දෙකක් යටතේ ආරම්භ කිරීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව 6 වසරේ සිට 13 වසර දක්වා අගෝස්තු 16 වෙනිදාත් පළමු වසරේ සිට 5 වසර දක්වා අගෝස්තු 23 වෙනිදාත් දහම් පාසල් යළි ආරම්භ කිරීමට නියමිතයි. මේ අතර සංචාරක ව්‍යාපාරයේ නියුතු වූවන්ට කොවිඩ් වසංගතය හේතුවෙන් ලබා දුන් සහන ලීසිං වාරිකය සඳහා පොලි මුදල් අය කර ගන්නා බවට චෝදනා කරමින් සංචාරක කුලී රථ රියදුරන් බම්බලපිටියේදී සහ ජනාධිපති ලේකම් කාර්යාලයේ අසල විරෝධතාවල නිරත වුණා. අපේ රැකියාවේ අපි මේ වෙනකන් කිසිම ඉල්ලීමක් අපි රජයෙන් කළා නැහැ. හැම කෙනෙක්ම අසරණ වෙලා ඉන්නේ. සංචාරක රියදුරන්ට සංචාරක වාහන වලට අරගෙන තියෙන මූල්‍ය පහසුකම් වලට දීපු සහනය නැවතත් මහ බැංකුවට ඉදිරිපත් කළා. ඊකිතව මූල්‍ය ආයතන වලට දන්වලා අපේ මේ සහනය අපිට ලබා දෙන්න. මේ වන විට මෙරට COVID-19 තත්ත්වයයි මේ. මේ අතර COVID-19 වෛරසය ආසාදිතව රෝහල් ගත කර සිටි සුපිරි බොලිවුඩ් නිළි ඓශ්චර්ය රායි බච්චන් සහ දියණිය ආරාධ්‍යා බච්චන් සුවය ලබා අද මුම්බයිහි රෝහලින් පිටව ගියා. කෙසේ වෙතත් වෛරසය ආසාදිනිය වූ ඇගේ සැමියා වන අභිෂේක් බච්චන් සහ මාමණ්ඩිය වන අමිතාබ් බච්චන් තවදුරටත් රෝහල් ගතව ප්‍රතිකාර ලබනවා. පුරාවිද්‍යා වටිනාකමක් සහිත කුරුණෑගල බෝනික හෝටලයේ පවත්වාගෙන ගිය ගොඩනැගිල්ල යළි ප්‍රතිසංස්කරණය කිරීම සඳහා රුපියල් ලක්ෂ 90ක පමණ මුදලක් වියදම් වනු ඇති බවට බුද්ධ ශාසන සංස්කෘතික හා ආගමික කටයුතු අමාත්‍යාංශය අස්මිතු කර තිබෙනවා. ඒ අනුව අදාළ මුදල් කුරුණෑගල මහනගර සභාවෙන් වයඹ පළාත් සභාවෙන් සහ මාර්ග සංවර්ධන අධිකාරියෙන් අය කර ගැනීමට කටයුතු කරන බව අමාත්‍යාංශ ලේකම් බන්දුල හරිචන්ද්‍ර මහතා සඳහන් කළා. බතරමුල නගරයේ භාණ්ඩ ප්‍රදර්ශනාකාරයක අද දහවල් ගින්නක් හටගත් අතර ගින්න මැඩ පැවැත්වීමට ගිනි නිමේ රථ පහක් පමණ යොදාගෙන මේ අතර කැලණිය පෙතියාගොඩ කැලණි ගං ඉවුරේ පිහිටි නිවාස පෙළක හටගත් ගින්නකින් නිවාස පහකට හානි සිදු වුණා. අපි කොහෙද යන්නේ? අපිට ඉන්න තැන තියෙනවද? ඊටිය සමාගම ශ්‍රී ලංකා මහ බැංකුවට අනාවරණ නොකළ පී ගිනුම පිළිබඳ තොරතුරු වසන් කිරීමට තමන් කටයුතු කළේ අධ්‍යක්ෂ මණ්ඩලයේ දැඩි අවශ්‍යතාවයට සහ ජීවිතය පිළිබඳ තමන්ට ඇති වූ බිය නිසා බව ඊටිය ආයතනයේ හිටපු කළමනාකරණ අධ්‍යක්ෂවරයෙක් අද ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් සඳහන් කළා. ඔහු වැඩිදුරටත් සඳහන් කළේ අධ්‍යක්ෂ මණ්ඩලයේ බලපෑමට යටත්ව කටයුතු නොකිරීම හේතුවෙන් 2012 වසරේදී තමන්ට අසත්‍ය චෝදනා එල්ල කරමින් සේවයෙන් නිරපීමට කටයුතු කළ බවයි. හෙරු සවසහාය 55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මෙන්නවාට පත්වනවා. ඇත්ත නොගත් ඇත්ත දැන ගැනීමේ අයිතිය තවදුරටත් අහුරු කර ගන්නට තිරේ දිස්වන පරිදි හිරු SMS ස්පෝර්ති සේවාව ඔබේ ජංගම දුරකථන ජාලයට අනුව සක්‍රිය කර ගන්න. අපේ අලුත්ම වන්නේ රාත්‍රී 9:55ට. ආයුබෝවන්.